SL Easy Tech channel එකට වෙනදා වගේම ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අදත් මම ඔයාලට තවත් අලුත් වීඩියෝයක් අරන් ආවා. ඒ තමයි පිත්තල පානක් කිල්ට් වෙලා තියෙද්දි, ඒ කියන්නේ ඔක්සයිඩ් බිඳලා තියෙද්දි කොහොමද අලුත් වැඩියා කරගන්නේ කියලා. මේක ඕනම පිත්තල භාණ්ඩ එකට කරන්න පුළුවන්. වීඩියෝ එකට යන්න කලින් දෙයක් ඔයාලෙන් ඉල්ලනවා. මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එකත් all කරලා තියාගන්න කියලා. මොකද මම අලුතෙන් දාන හැම වීඩියෝ එකකම notification එක ඔයාලට උඩට ලබා ගන්න පුළුවන්. හොඳයි අපි දැන් වීඩියෝ එකට යමු. මුලින්ම මම මේක කරන්නේ හොඳට හොද ගන්නවා. එතකොට මේකේ තියෙන හොදලා අයින් වෙන කුණු ටික හෙදලා යනවා. ඊට පස්සේ මේක හොඳට පිහලා අරගෙන ඉවරලා හෙදිලත් යන්නේ නැති කුණු ටික, ඒ කියන්නේ ඔක්සයිඩ් එකෙන් මෙදිච්ච තමයි තියෙන්නේ. ඒ ටික යවගන්නේ කොහොමද කියලා මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට හાર્ඩ්වෙයාර් එකකින් 1500cc වැලි කඩදාසියක් ගන්න පුළුවන්. මේකේ රෆ් ගතිය ගොඩක්ම අඩුයි. මේකේ රෆ් එක වැඩියක් ගන්න එපා. එතකොට ඔයාලා පිරිසිදු කරන පිත්තල භාණ්ඩයට හානි වෙන්න පුළුවන්. මේ විදිහට නමලා මේකෙන් පොඩි කැලක් මම දැන් ඉරා ගන්නවා. මේක කරන්න ලේසි වෙන්න පාන කොටස් ටික මම ගලවලා ඉවත් කර ගන්නවා. ඊට පස්සේ මේ විදිහට වැලි කඩදාසි කුල කැල අරගෙන මැද ගන්නවා. මේකේ ඔක්සයිඩ් තියෙන තැන් වලට බලා ගන්න පුළුවන්. මේ විදිහට මැදපුවාම හොඳට අයින් වෙනවා. රෙදි කැලක් මේ විදිහට වතුරෙන් පොඟල ඉවරලා පියපුවාම ඔයාලට පේනවා ඇති මේකේ තිබ්බ ඔක්සයිඩ් ටික ගිහිල්ලා තියෙන්නේ. මේ විදිහට මුළු පානම මම සුද්ධ කර ගන්නවා. වැලි කඩදාසි කැල්ල මේ විදිහට වතුරේ පොඟල ඉවර වෙලා නැවත ආයෙ මැද ගන්න. එතකොට හොඳ ෂයින් එකක් එනවා. ඒ වගේම තමයි ඔක්සයිඩ් තියෙන තැන් මේ විදිහට හොඳට මැද ගන්න. එතකොට ඒවා අයින් වෙලාම යනවා. මේ පාන දැන් ගොඩක් දුර වැලි කඩදාසියකින් මැදගෙන ඉවරයි. ඊට පස්සේ මේ විදිහට වැලි කඩදාසියෙන් අතුල්ලපු ටික මම හොඳට වතුරෙන් හොද ගන්නවා. ඔයාලට දැන් මේ පහන බලා ගන්න පුළුවන් හොඳ ෂයින් එකක් තියෙනවා. ඔක්සයිඩ් එහෙම තිබ්බේවා ඔක්කොම අයින් වෙලා තියෙන්නේ. මේ විදිහට පහනේ කොටස් සියල්ලම මම වැලි කඩදාසියෙන් අතුල්ල ගත්තා. දැන් මේ පානේ කොටස් සියල්ලම පිරිසිදු කරගෙන ඉවරයි. ඔයාලට මම මේකේ කොටස් ටික හයි කරලා පෙන්නන්නම් මේකේ කොහොමද තත්ත්වය කියලා. දැන් මම මේකේ කොටස් ටික සියල්ලම හයි කරගෙන ඉවරයි. ඔයාලට බලා ගන්න පුළුවන් කලින් පහන තිබ්බ විදියයි දැන් පහන තියෙන විදියයි. ඔයාලත් මේවා දෙයක් කරලා බලන්න. මම හිතනවා ඔයාලත් මේ වීඩියෝ එකට කැමති ඇති කියලා. මේ වීඩියෝ එක කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.